ගන්නවා කතාව කරනවා. ගරු මරික්කාර් මන්ත්‍රීතුමා. ගරු මූලාසනයේ මන්ත්‍රීතුමනි, එතුමිය ආධුනික මන්ත්‍රීවරියක් විදියට මං එතුමියට කියන්න කැමති, සභාගත කරනවා කියලා මම වචනයක් පාවිච්චි කරොත් තමයි ඩොකියුමන්ට් එක සභාගත කරන්න ඕන. එහෙම නැතුව මේ පෙන්නුවා කියලා සභාගත කළ යුතු නෑ. ඉතින් ඒ නිසා පොඩ්ඩක් ගිහිල්ලා ස්ටඩි කරලා එන්නේ. මේ පාර්ලිමේන්තුවේ රීති ස්ටඩි කරලා එන්න කියන්න පොඩ්ඩක් ගිහිල්ලා ඉවරලා. ගරු සභාපතිතුමනි, ගරු හසාරා ලියනගේ මන්ත්‍රීතුමිය. විවාදයකට යන්න අවශ්‍යතාවයක් නෑ. නමුත් පැහැදිලි ලෙසම යම් ඡායාරූපයක් එතුමා පෙන්නුවා. ඒක ඇත්ත නම් ඔබට විශ්වාසය තියෙනවා නම් ඒක සභාගත කරන්න කියලා තමයි මම ඉල්ලා සිටින්නේ. කලින් කතා කරපු එස්.එම්. මරික්කාර් මන්ත්‍රීතුමා ෆෝන් එක මෙහෙම මෙහෙම පෙන්නලා ඉවරලා මොකද ෆොටෝ එකක් පෙන්නුවා. මම එතුමාට කියන්න කැමති ඒක සත්‍ය ඡායාරූපයක් නම් අද බැරි නම් සවුන්දට සභාගත කරන්න කියලා ඉවර වෙලා අසත්‍ය ඡායාරූපයක් නම් සභාගත කරන්න ඕනේ නෑ, අපිට දැනගැනීමට අවශ්‍ය වෙන්නේ අපි අමනාපයක් ඇති කරගන්නේ නෑ.